මේ මෙන්න මේ හරි මේ චණ්ඩි ඉන්නවා කිව්වා. කොයි? කවුද චණ්ඩි ඉන්නවා? මං එනවා. කවුද චණ්ඩි? හොරා කන චණ්ඩි නෑනේ මේ වගේ. දැන් චණ්ඩි ඉන්න පුළුවන්ද මේ හරි? කවුද ඔයාද ඔයාද? ඔයාද මේ චණ්ඩි කියලා කෑ මේ මෙතන මොකක්ද දැන් ඔයා කියන්නේ? මෙතන මොකක්ද දැන් වෙලා තියෙන ගැටලුව? කොහෙද යන්නේ? එන්න බෑ මෙහාට එන්න. කතා කරන්න. මොකක්ද දැන් වෙලා තියෙන්නේ? කතා කරන්න. දැන් මේ හරි මේ කියන එහෙනම් මේ එන කට්ටිය මෙතන රඟනවලු. මෙහෙම බෑනේ. අපි පොලිසියේ. පොලිසියේ ඉන්න කට්ටිය රඟන්න ඕනේ මේ හරි. අපිට මෙතනින් යන උඩින් යන කවුරුවත් නෑ මේ වගේ. මේ උඹලා අපි කවුරු කියලා දැන් උඹ පොලිස් කාරයා. හරි. ඈ උඹ මොකද කියන්නේ? ඈ මේ වැඩි ගහන්න බෑ. පහක් ගහපම ඇති. වැඩි ගහන්න බෑ. කන පුපුරන්න ගහන්න ඒ එහෙම ගහන්න බෑ. අල්ලන් ඉඳ ගහන්න බෑ. මේ සාජන් මං එනවා. මොකද කේස් එක? මොකද කේස් එක? කවුද මේ සාජන් තියන්නේ? මේ මම අපේ සාජන්ටත් තියන් ඉන්න එපා කවුරුත් ඈ. ඒ මං මේ ආමි එකේ කොල්ලන්ට බය නෑ. ඒ වුණාට ඌ මගේ කටට දෙකක් ගැහුවා කටින් ලේ එනවා. මේ වුණාට කමක් නෑ. මේ කොල්ලෝ දෙන්න ඔබ තමයි දෙන්න තමයි හරියටම කරන්නේ. උඹලා දෙන්න මම යදම් පලයල්ලා. මං මෙහෙට එන්න වගේ try කරන්න උඹලා යදම් පලයල්ලා අතාරින්න එපා මාව. නැත්තම් මට අරු කිල්ලන හොම්බාන කියලා. ඒ මොන පොලිස් කාරයද බං ඒක? මං ගහනවා මං. ඔව් ඔව් ගහන්න ඕන ගහන්න ඕනේ ඔකට. ඈ අනිවාර්යෙන් අපිත් ගහන්න තමයි හිටියේ. මෙන්න මේකයි කේස් එක. අපි සාජන් රුපියල් 50ට පෙට්‍රල් ලීටරයක් ඕනලු. දැන් ඔයාලට ඒක දෙන්න බෑ නෑ බෑ කියලා කලින් කියන්න තිබ්බනේ. ඔහොම ගහන්න ඕනේ නෑනේ. ස්ලිප් එක මාරු වෙන්න ඔය රඟලා මා නැත්තම් මට අර උඩ තියන් ගහන්න. මේ මට අර උඩ අය ගහන්න ඕනි. ගහන්න ඕනි ගහන්න ඕනි. උඹලා ඇදලා අල්ලගන්න ඉන්න. නැත්තම් මට අර අරු ගහනවා. නැත්තම් මට ගහන්න යන්න ඕනි රඟන්න ඕනි. මාව අල්ලගන්න ඉන්න, අල්ලගන්න ඉන්න. මාව සාජන් සාජන් මං ඕනනම් ගේම අදින්න. මේ ඕනේ නෑ ඒ වුණාට මෙතන නේ. බොරුවට ඕනේ නෑ ඕනේ නෑ ඕනේ නෑ. අපි බය නෑ. ඒ වුණාට ඕනේ නෑ. ලංකාව කියන්නේ වෙනත් රටක් මාමේ. ඒ වුණාට පොලිසිය එක අර ගහපු එක පට්ට ගැම්මක් ඈ.